අම්මා තාත්තා ගැන හැඟීමක් නැති මිනිස්සු අද ලෝකේ ඉන්නේ ෆ්‍රෙන්ඩ්. ඇත්තම කතාව අම්මා කියන්නේ කවුද කියලා දන්නේ නෑ, තාත්තා කියන්නේ කවුද කියලා දන්නේ නෑ. සාමාන්‍ය ගෑණියෙක් මිනිහෙක් විදියට තමයි හිතන් ඉන්නේ. ඒ කියන්නේ දසවස්තුක මිථ්‍යා දෘෂ්ටියෙන් ජීවත් වෙන්නේ. දසවස්තුක මිථ්‍යා දෘෂ්ටිය නිසා පින්වතුනි අම්මා තාත්තා කියන්නේ කවුද කියලා දැනගන්න බැරි වුණහම එතනින් එහාට පින්වතුනි අම්මා තාත්තට ලැබෙන්න තියෙන නිසි ගෞරවය ලැබෙන්නේ නැතුව යනවා මේ ලෝකේ. මම මේ කියන්නේ අති භයානක වැඩ පින්වතුනි. අම්මා තාත්තා කියන දෙන්නට ලැබෙන්න ඕනේ නිසි ගෞරවය ලැබෙන්නේ නැති වෙච්ච ගමන් පින්වතුනි මේ විශ්වය අන්බැලන්ස් වෙන්න පටන් ගන්නවා. විශ්වය බැලන්ස් වෙලා තියෙන්නේ පින්වතුනි දැන් කියන මේ පෘථිවිය බැලන්ස් එකේ තියෙන්නේ පින්වතුනි ඔය සූර්යයාගේ තියෙන ආකර්ෂණ බල ආදී වශයෙන් ඒව හින්දා කියලා තමයි ලෝකයා හිතාගෙන ඉන්නේ. ඔය දන්නේ එකම සයන්ස් එක ඉතින් ඒක තමයි කතා කරන්න තියෙන්නේ පින්වතුනි. නමුත් මිනිස්සුන්ට තේරෙන්නේ නෑ සූර්යයා කියන එක්කෙනාව ඉපදුනෙත් මේ හිත් වලින් කියලා, මනුස්ස හිත් වලින් කියලා.